හායි යාළුවනේ, ඉතින් ඔයාලට කොහොමද? නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට අරගෙන ආවේ කොහොමද චේන් එකක් හදන්නේ කියලා. ඇත්තටම මේක ගෙජ්ජි මාලයක් ටීචර්ස්ලට තමයි ඕනි වෙන්නේ. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ ඔයාලට ඒ මාලය හදන විදිය. ඉතින් ඔයාලත් බලන්නකෝ මෙන්න මේ විදියට හීන් චේන් එක තමයි මම මේකට ගත්තේ. ඊට පස්සේ මෙන්න මේ 15 mm පර්ල් එක ගත්තා. දෙපැත්තට අමුණන්නේ මේ බීඩ්ස් එකත් මට ඕනි වෙනවා. ඊට පස්සේ මට මේකට ඕනි කරනවා අයිපින්. අයිපින් එකකින් පුළුවන් වෙනවා අර බීඩ්ස් එකයි පර්ල් එකයි දෙකම රඳව ගන්න. ඒ වගේම චේන් එකට කනෙක්ට් කරගන්නත් මේක අපිට ඕනි වෙනවා. ඉතින් ඔන්න ඔය බඩු ටික තමයි මට චේන් එක හදන්න ඕනි වෙන්නේ. දැන් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් මේ චේන් එක සෙන්ටිමීටර් 6ක් දිග කොටස් වලට කපා ගන්න ඕනි. මොකද අයිපින් එකට කනෙක්ට් කරන්නේ මෙන්න මේ චේන් කොටස් ටික නිසා. ඉතින් මේ විදියට ගානට තියලා මෙන්න මේ කැපෙන කටරඬුවෙන් කපා ගන්න ඕනි. දැන් හදන්නේ මේ චේන් එක අයිපින් එකට කනෙක්ට් කරන්න. ඉතින් ඒකට අයිපින් එකේ මෙන්න මේ රවුම වගේ කොටස කටරඬුවක් අරගෙන හරි ඔයාලට අතින් උනත් මේක කරගන්න පුළුවන්. මෙන්න මේ රවුම කටරඬුවෙන් ඔයාට ඈඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් චේන් එක මේ පින් එකට රඳව ගන්න. දැන් ඔයාලට පේනවා ඇති මම අයිපින් එකට චේන් එක කනෙක්ට් කරේ කොහොමද කියලා. ඊට පස්සේ අර හිඩස නැති වෙන්න මෙන්න මේ විදියට මේ කටරඬුවෙන් තද කරගන්න ඔයාලා. ඔන්න දැන් අයිපින් එකට කනෙක්ට් කරන් ඉවරයි චේන් එක. ඊට පස්සේ මුලින්ම මෙන්න මේ බීඩ් එක තමයි අයිපින් එකට දාන්නේ. තව මට මේකට ඕනි කරනවා B6000 ගම් එක. මොකද මේ බීඩ් එක පර්ල් එකට තියලා අලව ගන්න මට B6000 ගම් එක ඕනි කරනවා. ඉතින් ඒකේ මෙන්න මේ විදියට ගම් ටික ගාලා ඊට පස්සේ 15 mm පුල් පර්ල් එක මේකට සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ නැවතත් පුල් පර්ල් එකේ උඩින් ගම් ටිකක් ගාලා ආයෙ බීඩ්ස් එකක් දාගන්න තමයි මම මේ හදන්නේ. ඉතින් ඔයාලා මේකෙන් වැඩ කරද්දී එකපාරට මේකෙන් වැඩ කරන්න යන්න එපා. මොකද දැන් මේ කලවපු ගමන් නිසා ටිකක් වෙලා තියෙන්න දෙන්න ඕනි. ඔයාලා මේ වගේ කොටස් කීපයක් හදාගන්න. දැන් ඔයාලා බලන්න ඇති මේ අයිපින් එකේ දිග කොටසට මොකද්ද කරන්නේ කියලා. ඉතින් ඒ කොටස මම කටරඬුවක් ආධාරයෙන් රවුමට නවා ගන්න තමයි දැන් මේ හදන්නේ. ඉතින් මෙන්න මේ කොටස ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට රවුමට නවා ගන්න. ඔයාලට පුළුවන් මේ වැඩි කොටස ඕනනම් කටරඬුවෙන් ඒක කපන කටරඬුවකින් ඒ කොටස ඉවත් කරන්න. ඉවත් කරලා ඊට පස්සේ රවුමට නවා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් රවුමට නවල ඉවර වෙලා ඔයාලට පුළුවන් වැඩි කොටස කපා ගන්න. ඉතින් ඒ විදියට රවුමට නවල මෙන්න මේ චේන් එක රඳව ගන්න ඕනි. ඉතින් ඔයාලට පේනවා ඇති මම මේක කරේ කොහොමද කියලා. ඊට පස්සේ මෙන්න මේ විදියට වැඩි කොටස මම කැපෙන කටරඬුවෙන් අයින් කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මම එක කොටසක් නම් හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට පුළුවන් මේක කොටස් කීපයක්
වෙන වෙනම හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් දිගටම එකිනෙකට හදාගෙන යන්නත් පුළුවන්. මේක ටිකක් හයි වෙන්න ඇරලා ඊට පස්සේ මම ඊළඟ කොටසත් මේ විදියටම හදාගන්න තමයි යන්නේ. මම ඒකත් ඔයාලට පෙන්නන්නම් සමහරුන්ට හිතා ගන්න බැරි වෙන නිසා. ඉතින් ඒකත් මෙන්න මේ අයිපින් එකට කනෙක්ට් කරගන්න ඕනේ මෙන්න මේ චේන් එක. මේ විදියට කනෙක්ට් කරගෙන අර කලින් විදියටම බීඩ් එකයි පුල් පර්ල් එකයි ආයෙ බීඩ් එකයි දාලා කලින් වගේම ඊට පස්සේ ඊළඟ චේන් එකට තමයි කනෙක්ට් කරගන්න ඕන. දැන් ඔයාලට පේන වෙද්දි මම කොටස් දෙකක් සම්බන්ධ කරගෙන ඉවරයි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක දිගටම හදාගෙන යන්න. ඔන්න දැන් ඔයාලට පේන වෙද්දි මම හදාගනිපු චේන් කොටස ඉතින් මෙන්න මේ විදියට තමයි දිගටම කනෙක්ට් කරගෙන යන්නේ පර්ල් එකයි චේන් එකයි. මේ වගේ තව කොටසක් මට ඕනි වෙනවා. ඊට පස්සේ මේ දෙක එකට සම්බන්ධ කරගන්න මම ටිකක් දිගින් වැඩි චේන් කොටසක් පාවිච්චි කරනවා. ඉතින් මෙන්න මේක සෙන්ටිමීටර් 10ක් දිගට තමයි මම ගත්තේ. ඔයාලට පුළුවන් මේක තව දිග අඩු කරන්න ඕන නම් එහෙම කරන්න. ඉතින් මේ චේන් එකේ උඩ කොටස වගේම පහළ කොටස සම්බන්ධ කරගන්න ඕන නිසා මම එකට 4 සෙන්ටිමීටර් චූටි චේන් කොටසක් යොදා ගන්නවා. ඉතින් ඊට පස්සේ මම දැන් ඔයාලට පෙන්නන්නම් කොහොමද ඒක කරන්න කියලා. ඔයාලත් මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න කියලා ආදරෙන් ඉල්ලනවා. මොකද සමහර කොටස් වලට මගේ අරුණොත් ඔයාලගේ වැඩේ නීට් එකට කරගන්න බැරි වෙන නිසා. ඔයාලට තව දෙයක් කියන්න ඕනි. මේ නිර්මාණ කරන්න ඕනි කරන සියලුම අයිටම්ස් ඔයාලට දැන් ඉහර ක්‍රාෆ්ට් එකෙන් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති අයට පුළුවන් මෙන්න මේ දාලා තියෙන WhatsApp නම්බර් එකට මට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ඔයාලා කෝල් ගන්නවට වඩා මට WhatsApp එකට මැසේජ් එකක් දාන එක ලේසි ඩීටේල්ස් අහන්න නම් මොකද මේ සමහර වෙලාවට මට කෝල් ආන්සර් කරන්න වෙන්නේ නැති නිසා. දැන් ඔයාලට පේන වෙද්දී මම මේ චේන් එක කනෙක්ට් කරපු විදිය මේ විදියට අනිත් චේන් කොටසත් කනෙක්ට් කරගන්න ඕනි. ඒකත් මෙන්න මේ විදියට නවලා ඊට පස්සේ චේන් එක රඳව ගන්න. චේන් එකේ උඩ කොටස වගේම පහළ කොටසත් කනෙක්ට් කරගන්න ඕන නිසා මෙන්න මේ චූටි චේන් කොටස පාවිච්චි කරනවා. ඒකත් අර විදියටම පර්ල් එකට තියලා ඔයාලට පුළුවන් සම්බන්ධ කරගන්න. ඉතින් දෙපැත්තම මේ විදියටම කරන්න. ඊට පස්සේ මේ චේන් එක අපි සම්බන්ධ කරගන්න ඕනි කරනවා ජම්ප් රින්ග් එකක්. මෙන්න මේ ජම්ප් රින්ග් එක මේ විදියට ඇඩ් කරලා ඊට පස්සේ මෙන්න මේ ආකාරයට චේන් එකට සම්බන්ධ කරගන්න. ඊට පස්සේ මේ හිටස වහන්න මෙන්න මේ විදියට තද කරගන්න. මේ විදියටම අනිත් කොටසත් ජම්ප් රින්ග් එකයි මේ තියෙන ලොබ්ස්ටර් ක්ලැප්ස් එකයි දෙකම පාවිච්චි කරලා ඊට පස්සේ මෙන්න මේ විදියට ජම්ප් රින්ග් එක මුලින්ම චේන් එකට කනෙක්ට් කරලා ඉවර වෙලා තමයි ලොබ්ස්ටර් ක්ලැප්ස් එක ජම්ප් රින්ග් එකට දාගන්නේ.
ඔන්න යාළුවනේ දැන් ඔයාලට පේනවා ඇති මම චේන් එක හදලා ඉවරයි. ඔන්න දැන් හැඩ බලන්න තමයි තියෙන්නේ. ඔන්න ඔයාලටත් පුළුවන් මෙන්න මේ වගේ ලස්සන නිර්මාණ දිගටම බලන්න නම් නිහාර ක්‍රාෆ්ට් YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉතින් ඒකට ඔයාලා කරන්න ඕන channel එකත් subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයාලට දැනෙන දේ පහළ තියෙන comment box එකට දාන්න අමතක කරන්න එපා. එහෙනම් ආයේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. bye bye.